තාත්තේ ඇයි මට එන්න කිව්වේ? ලයිට් බිල අඩු කරගන්න කියලා මෙහෙම කළුවරේ ඉඳලා හරියනවත් තාත්තේ? නෑ පුතා. අද ඔයාට එකක් තෝරගන්න වෙනවා. රතු එක තෝරගත්තොත් බලය, ස්පීඩ්, පර්ෆෝමන්ස්. නිල් එක තෝරගත්තොත් දිගු කාලයක් යන ශක්තිය, එන්ඩියුරන්ස්. තාත්තේ මේක විටමින් එකක්ද? එහෙම නැත්නම් ෆැමිලි ප්‍රොබ්ලම් එකකටද? රතු පිල් එකෙන් ඔයා වේගවත් වෙනවා. Everything responds fast. No waiting, no delay. ෂා මරුනේ. නියමයි. හැබැයි සයිඩ් ඉෆෙක්ට්ස්? ශක්තිය ඉක්මනට ඉවර වෙන්න පුළුවන්. හරි. එහෙනම් මට නිල් එක. නිල් එකෙන් ඔයාට දිගු කාලයක් යන ශක්තිය. All day strength. ඒකත් හොඳයි. හැබැයි පර්ෆෝමන්ස්? ඒ ගැන එච්චර හිතන්න එපා. තාත්තේ මේ ඔප්ෂන්ස් දෙකම බාගෙටනේ. ජීවිතේ හැමදාම හැම දෙයකටම අපට චොයිස් එකක් තියෙනවා පුතා. පර්ෆෝමන්ස්ද ලොං ලාස්ටිංද? නෑ තාත්තේ. ඒක චොයිස් එකක් නෙවෙයි, කොම්ප්‍රොමයිස් එකක්. එකක් ගත්තොත් අනිත් එක නැති වෙනවා. උඹට ඒ පණ්ඩිතකම් වලින් වැඩක් නෑ. එකක් තෝරගනින්. මට රෙඩ් එකත් ඕනේ බ්ලූ එකත් ඕනේ. ෆාස්ට් වෙන්නත් ඕනේ ලොං ලාස්ටිං වෙන්නත් ඕනේ. එහෙම එව්වා මේ කොහෙවත් හොයාගන්න නෑ. ඇයි නැත්තේ? මේ තියෙන්නේ Snapdragon 685 performance එක්ක ලොං ලාස්ටිං බැටරි එකකුත් තියෙනවා. එහෙනම් මේ පෙති දෙකම ඕනේ නෑනේ. කොම්ප්‍රොමයිස් නැති පර්ෆෝමන්ස් සහ ලොං ලාස්ටිං බැටරි එකකට Oppo A6x Abans හෝ බලේලත් අලෙවි නියෝජිත ආයතනයක් වෙත පිවිසෙන්න..